Hi everyone. Today we are going to learn four main uses of English languages. අද අපි ඉගෙන ගන්න හදන ඉංග්‍රීසි භාෂාවේ ප්‍රධානම භාවිත හතරක්. මේ හතර තමයි used to අල්ඩාන එකයි කියුනේ used to ඊළඟට used to ඊට පස්සේ ඊට පස්සේ be කියන ක්‍රියාපදයට එක්ක be plus used to කියන අවස්ථාවයි get used to කියන අවස්ථාවයි. නිතර පාවිච්චි වෙන අවස්ථා හතරක් බොහෝ විට අපි දන්නේ නැහැ ගොඩක් අය මේක හරියට පාවිච්චි කරන්නේ කොහොමද කියලා. අපි එකින් එක කතා කරමු. දැන් මුලින්ම මම කිව්වේ used to කියන අවස්ථාවනේ. used to මේ අල්ඩායනක් තියෙනවා. හැබැයි මතක තියාගන්න කතා කරද්දී මේ අල්ඩායන උච්චාරණය වෙන්නේ නැහැ. අමාරු නේද used to කියලා කියන්න. ඒකින්ද අපි කියන්නේ used to කියලාමයි. අල්ඩායන එහෙන නැහෙන මට්ටමේ තියෙන්නේ. used to. මේ used to පාවිච්චි වෙන්නේ අතීතයේ. පුරුද්දක් විදියට අපි කරපු දෙයක් සාමාන්‍ය අපේ ජීවිතයේ තිබිච්ච තත්ත්වයක් ගැන කියනකොට හැබැයි මේ තත්ත්වයේ වර්තමාන කාලයේ තියෙන විදියක් නැහැ. ඔබ used to පාවිච්චි කරනවා නම්. ඉස්සර මෙන්න මෙහෙම තත්ත්වයක් තමයි මමගේ ගැන හෝ වෙන කෙනෙක් ගැන තිබුණේ. උදාහරණයක් කියනවා නම් ඉස්සර මම හැමදාම බීච් එකට යනවා. දැන් බලන්න මේ වාක්‍යයේ හැමදාම බීච් එකට යනවා කියලා කියපුවාම දැන් යන්නේ නෑනේ මෙයා. දැන් මෙයා මොකද කිව්වේ? ඉස්සර මම හැමදාම බීච් එකට යනවනේ. දැන් මේ වාක්‍යයේ ඇහෙන කෙනෙකුට තේරෙනවා දැන් මෙයා යන්නේ නෑ. ඉස්සර මෙයා එහෙම තමයි කරලා තියෙන්නේ. සාමාන්‍යයෙන් මෙයාගේ ජීවිතේ හැටි මෙහෙමයි තිබිලා තියෙන්නේ. නේද? එතකොට මෙයා කියනවා I used to. ඊට පස්සේ ක්‍රියාපදයේ verb එකේ base form එක යොදන්න. I used to go to the beach. I used to go to the beach every day. I used to go to the beach every day. සාමාන්‍යයෙන් මම හැමදාම බීච් එකට යනවා. ඒ කෙල්ල හැමදාම මට කෝල් කරනවා ඉස්සර. හැබැයි දැන් කෝල් කරන්නේ නැහැ. That girl used to call me every day නැත්නම් every week හැම සතියෙම කාල සීමාවක් ඔබට සඳහන් කර ගන්නට පුළුවන්. හැබැයි මේ used to සමග ඕනෑම ක්‍රියාපදයක් දාන්න එතකොට තේරුම නිර්මාණය වෙන්නේ ඉස්සර තත්ත්වය මෙහෙමයි. අපි තත්ත්වයක් ගැන කියමු ක්‍රියාපදයක් නොදා I used to have long hair. I used to have long hair. මොකද කියන්නේ? ඉස්සර මට දිග කොණ්ඩයක් තිබුණා. සාමාන්‍යයෙන් මම දිග කොණ්ඩයක් තියාගෙන හිටියේ ඉස්සර. දැන් එහෙම නැහැ. මේ used to සමග ක්‍රියාපදය යොදාදී දැන් එහෙම නැහැ. ඉස්සර නම් මේමයි. මේ එක සැරයක් කරපු දෙයක් කියද්දී ඔය වගේ වාක්‍යයක් කියන්නේ නැහැ. මම ඊයේ කොළඹ ගියා. ගිය සතියේ ඇය මට කෝල් කරා වගේ දෙකදී මේක පාවිච්චි කරන්නේ ඉස්සර කාලයක් තිස්සේ කාලාන්තරයක් තිස්සේ මේ දේ සිද්ධ වුණා. කෙටි හෝ වෙන්න පුළුවන් දිග කාලයක් වෙන්න හැබැයි කාලාන්තරයක් තිස්සේ මේ දේ සිද්ධ වුණා. We used to meet each other at Ruan's house. We used to meet each other අපි එකිනෙකාව මුණ ගැහුණා at Ruan's house. රුවන්ලා ගෙදර. each other කියන එකිනෙකාව. දැන් මට ඉස්සර අපි හැමදාම වගේ නැත්නම් සාමාන්‍යයෙන් රුවන්ලා ගෙදර තමයි මුණ ගැහෙන්නේ එකිනෙකාව. We used to meet. She used to be a doctor. She used to be a doctor කියපුවාම නෑනේ තේරුමක් නෑ. අය ડોක්ටර් කෙනෙක් වෙන්න පුරුදු වෙලා හිටියා වගේ තේරුමක්. හැබැයි ඉස්සර යා ડોක්ටර් කෙනෙක්. හැබැයි දැන් යා වෛද්‍යවරියක් නෙමෙයි තමයි ප්‍රශ්නේ. He used to be a doctor. නේද? නැත්නම් she used to be a doctor. අය ඉස්සර ડોක්ටර් කෙනෙක්. හැබැයි දැන් එහෙම නෙවෙයි. used to be. දැන් තත්ත්වයක් පාවිච්චි කරන්නත් පුළුවන්. I used to get angry. Get angry කියන තරහ ගන්නවට I used to get angry with everyone. හැමෝමත් එක්ක with everyone. I used to get angry with everyone. හරි. කවුරු හරි මේ වාක්‍ය ඔබට කිව්වොත් ඔබට මොන වගේ හැඟීමක්ද තේරෙන්නේ? I used to get angry. මට තරහ යනවා ඉස්සර. දැන් තරහ යන්නේ නැහැ මේ මනුස්සයාට. ඒකනේ I used to get angry කිව්වේ. get angry කියන තරහ යනවාට. එතකොට with everyone හැමෝමත් එක්ක. මට හැමෝමත් එක්ක තරහ යනවා ඉස්සර. She used to blame all the people. She used to blame all the people. අය හැම මිනිස්සු ඔක්කොටම බයිනවා. හැබැයි ඉස්සර දැන් නේ. ඔය විදිහට මේ used to සමග ඔබට ඕනෑම තත්වයක් ඕනෑම ක්‍රියාපදයක් යොදලා ඉස්සර මෙහෙමයි තත්වය කියලා කියන්න පුළුවන්. I used to the cold weather. I used to the cold weather. cold weather කියන්නේ සීතල කාලගුණය කියන එක. එතකොට I used to the cold weather තේරුම තමයි මම මේ සීතල කාලගුණයට පුරුදු වෙලා හිටියේ. ඉස්සර මට ප්‍රශ්නයක් තිබුණේ නෑ මේ තත්වය. I used to the cold weather. She used to call all the friends on Sundays. She used to call all her friends every Sunday. හැම ඉරිදාම එයාගේ යාළුවන්ට කෝල් කරනවා. හැබැයි දැන් කෝල් කරන්නේ නැහැ. ඒ කියන්නේ she used to කිව්වේ.
හරි. ඔන්න පළවෙනි අවස්ථාව මේ used to සමග ක්‍රියාපදයක් හෝ තත්වයක් භාවිත කරා. ඊට පස්සේ අපි කියමු used to කියන එක. අපි දෙවෙනිට කිව්වා used to කියලා. එතන ed පාවිච්චි කරේ නැහැ. ඊ අකුරක් නම් තියෙනවා use වචනේම d අකුරක් පාවිච්චි කරේ නැහැ නේ. used to. used to සාමාන්‍යයෙන් පාවිච්චි වෙන්නේ didn't සමග බොහෝ විට. didn't. අපි දන්නවා didn't පාවිච්චි කරන්නේ කරේ නැහැ කියලා කියනකොට නැති ඉතින් ඕනෑම දෙයක් කරේ නැහැ කියනකොට. එතකොට she didn't used to call me. බලමු she didn't used to call me කියන්නේ ඒකත් ඉස්සරම අතීත කාලෙමයි. හැබැයි එහෙම තත්ත්වයක් පැවතුනේ නැහැ. දැන් used to සමග කිව්වේ එහෙම තත්ත්වයක් පැවතුණා. දැන් didn't used to එක කියන්නේ එහෙම තත්ත්වයක් පැවතුනේ නැහැ. ඉස්සර යා එහෙම කරේ නැහැ. නැත්නම් ඉස්සර මම හෝ කවුරු හරි කෙනෙක් එහෙම කරේ නැහැ පුරුද්දක් විදියට. she didn't used to call me. ඉස්සර නම් යා මට කෝල් කරන්නේ නැහැ. සමහර වෙලේ දැන් කෝල් කරනවා. ඒක කියන්නේ she didn't used to call me කියන්නේ. he didn't used to the cold weather. අර අපි කලින් කිව්වා වගේ cold weather සීතල කාලගුණය. he didn't used to the cold weather. යා සීතල කාලගුණයට පුරුදු වෙලා හිටියේ නෑ. ඒකට පුරුද්දක් දැක්ුවේ නෑ. හැබැයි දැන් යාට ප්‍රශ්නයක් නෑ කියන අවස්ථාවක් උතන තියෙනවා නේද? he didn't used to the cold weather. our uncle didn't used to drink. our uncle didn't used to drink. අපේ මාමා ඉස්සර නම් බොන්නේ නෑ. එහෙම පුරුදු වෙලා හිටියේ නෑ. එහෙම තත්ත්වයක් ඔහුගේ ජීවිතේ තිබුණේ නෑ. කියන්නේ didn't සමග used to පාවිච්චි කරලා එහෙම තත්ත්වයක් ඉස්සර තිබුණේ නෑ කියලා ඔබට කියන්නට පුළුවන්. ඊට පස්සේ අපි කතා කරා be plus used to කියලා එකක්. be plus used to සමග ක්‍රියාපදයක් ing පාවිච්චි කරමු. ක්‍රියාපදයක් ing. අපි කියමු I am මේ be ක්‍රියාපදය කියන්නේ be ක්‍රියාපදය කියන්නේ am is are අතීත කාලේ නම් was over. හරි. I am used to. I am used to walking. I am used to walking. I am used to walking කියන්නේ මම පයින් යන්න පුරුදු වෙලා ඉන්නේ. මෙන්න මේ වර්තමාන කාල තත්ත්වයක් දැන් එනවා. am ඉන්නේ වර්තමාන කාලේ. I am used to walking. මට පයින් යන එක දැන් ප්‍රශ්නයක් නෙමෙයි. I am used to riding the bike. I am used to riding the bike. මට දැන් බයිසිකලේ පදින එක ප්‍රශ්නයක් නෙමෙයි. දැන් මේ විදිහට තමයි මම පුරුදු වෙලා ඉන්නේ. ඒක මගේ සාමාන්‍ය ජීවිතයේ තත්ත්වයක් දැන්. I am used to riding the bike. She is used to fighting with all the people. ඒ මිනිස්සුත් ඔක්කොමත් එක්ක යරන්න වෙන්න පුරුදු වෙලානේ. දැන් මේ ජීවිතේ හැටියාගේ හැමයි. They are used to quarrel with us. They are used to quarrel with us. එයාලා අපිත් එක්ක රණ්ඩු වෙන්න පුරුදු වෙලා දැන් මේ තත්ත්වය එහෙමයි. He is used to drinking. Nimal is used to smoking. Nimal is used to smoking. නිමල් දුම්බොන්න පුරුදු වෙලා දැන් බලන්න මේ දැන් මේ තත්ත්වෙ මෙහෙමයි. ඒ ක්‍රියාපදයක් යොදනවා නම් ing නැත්නම් තත්ත්වයක් යොදනවා නම් ඒ තත්ත්වයේත් එක්ක භාවිත කරන්නත් පුළුවන්. She's used to the hot weather. එය දැන් පුරුදු වෙලා ඉන්නේ මේ රස්නේ කාලගුණයට. We are used to the cold weather. අපිට දැන් ප්‍රශ්නයක් නැහැ මේ සීතල කාලගුණයේ ප්‍රශ්නයක් නැහැ. දැන් මේ තත්ත්වය අපිට පුරුදු වෙලා ඉන්නේ we are used to the cold weather. බලන්න මේ be සමග used to පාවිච්චි කරලා ක්‍රියාපදයක් හෝ තත්ත්වයක් යොදන්න පුළුවන් ක්‍රියාපදයක් යොදනවා නම් ing. මේ be කියපුවම was word එකත් අයිති නේ අතීත කාලයත් අයිති. I was used to කියන්නත් පුළුවන්. I was used to the cold weather. මම ඉස්සර මේ සීතල කාලගුණයට පුරුදු වෙලා හිටියේ. I was used සමග යොදන්නට පුළුවන්. I was used to සමග ක්‍රියාපදයක් යොදනවා නම් හැබැයි ing භාවිත කරන්න ඕනේ. I was used to eating roti. I was used to eating roti. දැන් මම කාලයක් ඉන්දියාවේ හිටියා. එතකොට ඒ ඉන්න කල් මට කන්න පුරුදු වෙලා හිටියේ හැමදාම කෑවේ සාමාන්‍යයෙන් කෑවේ roti කියන කෑම එකයි. I was used to eating roti කිව්වේ. She was used to messaging me. මට නිතර නිතර මැසේජ් කරා ඉස්සර. හැබැයි දැන් ඒ තත්ත්වේ නෑ. was used to සමග ing යෙදුවා. We were used to සමග ඕන දෙයක් හදන්න පුළුවන්. අපි ඒ දෙයට පුරුදු වෙලා හිටියා. අන්තිම අවස්ථාව get used to කියලා කිව්වා. get used to. මේ get used to කියන්නේ පුරුදු වෙන්න කියන එකනේ. නේද? එහෙනම් I am getting used ing යොදන්න පුළුවන් get used to කියන එකේ. I got used to අතීත කාලයට යොදන්න පුළුවන්. අපි කියමුකෝ I got used to living with him. I got used
to living with him. මේ got used to කියන්නේ මම පුරුදු වුණා ඔහුත් එක්ක ජීවත් වෙන්නට. We got used to that weather. අපි ඒ කාලගුණයට පුරුදු වුණා. අනුගත වුණා. She got used to using alcohol. ඇය ඇල්කොහොල් පාවිච්චි කිරීමට පුරුදු වුණා. ඒකට අනුගත වුණා ඒ ජීවිතේට. We got used to living in the city. අපි පුරුදු වුණා. අපි ජීවිතේ හැඩගහගත්තා නගරේ ජීවත් වීමට. මේ got used to අතීත කාලයක්. must සමග යොදන්නත් පුළුවන් get used to. must කියන්නේ යුතුයනේ. You must get used to living here. මොකද තේරුම? ඔබ මෙහි ජීවත් වෙන්න පුරුදු වෙන්න ඕනේ. පුරුදු විය යුතුයි. You must get used to living here. You must get used to this life. අනතත්වයක්. ඔබ පුරුදු වෙන්නට ඕනේ. ඔබ ඇබ්බැහි වෙන්නට ඕනේ. ඔබ හැඩගහ ගන්නට ඕනේ. You must get used to this life. ඔබ මේ ජීවිතේට හැඩගැහෙන්නට ඕනේ. ඔය විදිහට මේ get used කියන එක විවිධ තැන් වලට දාලා පාවිච්චි කරන්න පුළුවන්. අපි කියමුකෝ will කියන වචනේත් එක්ක he will get used. will පාවිච්චි වෙන අනාගත කාලෙදී. he will get used to this life. එයා මේ ජීවිතේට පුරුදු වෙයි සාමාන්‍යයෙන් හැඩගැහෙයි. he will get used. මේ get used ගොඩක් පාවිච්චි වුණා. I got used to කිව්වා පුරුදු වුණා. ඒ විදිහට හැඩගැහුණා. I am getting used. පුරුදු වෙමින් ඉන්නේ. I am getting used to this life. මම මේ ජීවිතේට පුරුදු වෙගෙන ඉන්නේ. She is getting used to smoke. අය දුම් බොන්න පුරුදු වෙගෙන එනවා වුණ. Is getting used. දැන් ඒ දේ වෙමින් පවතිනවා. He will get used. ඔහු පුරුදු වෙයි, ඔහු හැඩ ගැහෙයි කියලා කියන්නත් පුළුවන් එතනින්. දැන් මේ අද පාවිච්චි කරේ අද පුහුණුනේ ප්‍රධාන අවස්ථා හතරක්. මේ use කියන වචනේ පාවිච්චි වෙන අවස්ථා හතරක්. මොකද සාමාන්‍යයෙන් use කියන්නේ පාවිච්චි කරනවටනේ. I use a mobile phone. මේක වෙනම කතාවක්. I use a mobile phone. මං ජංගම දුරකථනයක් පාවිච්චි කරනවා. use පාවිච්චි කරනවා. හැබැයි මේ පාවිච්චි කරනවා කියන වචනට අමතරව මේ use කියන වචනෙන් ගන්න පුළුවන් තවත් වැඩ. අපිට මතක ඇති අවස්ථා එක මම කියන්නම් ආයෙ සරයක්. මුලින්ම කිව්වා used to. මතකද used to කිව්වේ? used to සමග ක්‍රියාපදයක් පාවිච්චි කරන්නත් පුළුවන්, තත්ත්වයක් පාවිච්චි කරන්නත් පුළුවන් කිව්වනේ. එතකොට used to එක කතා කරපුවාම ඉස්සර මෙහෙම තත්ත්වයක් තමයි තිබුණේ. අපිට මතක ඇති we used to go to the beach. අපි ඉස්සර beach එකට යනවා. ඒ කිව්වේ එකපාරක් ගිය දෙයක් ගැන නෙමෙයි. සාමාන්‍යයෙන් ඒ තත්ත්වයේ හැටි එහෙමයි කියන්නේ. we used to go to the beach every month. හැම මාසෙම beach එකට ගියා සාමාන්‍යයෙන් යනවා. ඊට පස්සේ used to කියන එකක් කිව්වා. නේද? used to කිව්වේ didn't එකත් එක්ක බොහෝ විට කිව්වා. අතීත කාලේ I didn't used to do this. මං ඉස්සර නම් මේ දේ මේම කරන්නේ නැහැ සාමාන්‍යයෙන්. didn't use ඉස්සර සාමාන්‍යයෙන් ඒ දේ කරේ නැහැ. ඊට පස්සේ කිව්වා be plus used to සමග ක්‍රියාපදයක් නම් ing යෙදුවා. නැත්නම් යම් කිසි තත්ත්වයක් යෙදුවා. B කියුවා අපි කිව්වා am is නැත්නම් was කියලා. එතකොට I am used to cooking my food. මම දැන් පුරුදු වෙලා ඉන්නේ මගේ ආහාර ටික උයා ගන්න. I was used to living with them. was used to මම පුරුදු වෙලා හිටියාලත් එක්ක ජීවත් වෙන්න. නේද? ඒ වගේ was used to නැත්නම් am is සමග used to පාවිච්චි කරලා ක්‍රියාපදයන් ing යෙදුවා. අන්තිමට කතා කරා get used to. ඒ කියන්නේ කිව්ව පුරුදු වෙන්න, හැඩ ගැහෙන්න. අතීත වර්තමාන අනාගත කාලවලත් අපි කිව්වා I got used to that life. මම මේ ජීවිතේට හැඩ ගැහුණා. I am getting used to this life. මම මේ ජීවිතේට හැඩ ගැහෙගෙන ඉන්නේ නේද? He will get used to this life. එයා මේ ජීවිතේට හැඩ ගැහෙයි. ආදි වශයෙන් මේ use එකේ භාවිතයි පුරුදුනේ හරිම ලස්සනයි. හැබැයි මේවා පාවිච්චි කරන්න එහෙනම් ඔන්න අපි තවත් පාඩමක් ගෙනාවා ඔබට ඉංග්‍රීසි මහගෙදරින්. අපිව subscribe කරලා තියාගන්න. තවත් මේ වගේ ලස්සන පාඩම් ගොඩක් ඔබ ඉදිරියට ගේන්න තියෙනවා. ඊළඟ පාඩමත් එක්ක මොකද ගැමතකල් රැඳී ඉන්න මේ ඉංග්‍රීසි මහගෙදරට.